බෝනෝන රෝග තමයි අපේ රටේ මරණ වලට බලපාන සාධක වලින් ගත්තොත් 83%ක්ම වෙන්නේ. ඉතින් ඒ බෝනෝන රෝග වලට බලපාන ප්‍රධාන සාධක මොනවද කියලා හොයලා බලපුවාම ප්‍රධාන සාධක හතරක් තියෙනවා. ඒ ප්‍රධාන සාධක හතරෙන් අද අපි දෙකක් ගැන කතා කරනවා. දුම්කල සහ මධ්‍යසාධක. ඉතින් අපේ රටේ මිනිස්සුන්ගෙන් මරණ වලට 83%ක් දායක වන කාරණා දෙකක් ගැන තමයි මේ කතා කරන්නේ. ඉතින් ඒකින්ද ඒ කාරණා ඉතාම වැදගත්. ඉතින් දැන් විශේෂයෙන් මහාචාර්ය හේමන්ත මහත්මයා පොඩක් දුක් වුණා මේ අපි ඇවිල්ලා තියෙන තැන තාම අපි ඇවිල්ලා ඉන්න ඕන තැනට ඇවිල්ලා තියෙනවා. දැන් මේ ලෝකේ තත්ත්වය දිහා පොඩ්ඩක් හැරිලා බලපුවාම පේන එක තමයි ලෝකෙත් හොඳ ගමනක් යනවා දුම් වැඩි භාවිතයේ සම්බන්ධයෙන් දුම්කල භාවිතය ගැන ගත්තොත් ලෝකෙම තියෙන ඩික්ලයින් ට්‍රෙන්ඩ් එකක් අඩු වෙන ට්‍රෙන්ඩ් එකක්. අපි රටක් විදිහට එහෙම යනවා ලෝකයක් විදිහට එහෙම යනවා. ලෝකේ රටවල් දෙක තුනයි තාම මේ ට්‍රෙන්ඩ් එකට එන්න බැරිලා තියෙන චීන වගේ රටවල් ඉන්දුනීසියා වගේ රටවල් අනිත් හැම රටක්ම මේ ට්‍රෙන්ඩ් එකේ බොහොම ඉදිරියෙන් ගමනක් යනවා. ඉතින් අපි කොහෙද ඉන්නේ කියන එක අපි ඉස්සෙල්ලා දැක්කා. අපි දැන් ඉන්නේ 9.1. අපේ දුම්මැටි භාවිතය ගත්තොත් පිරිමිගේ ගත්තොත් කාන්තා පිරිමි දෙකම ගත්තත් බොහොම අඩු තැනක තියෙන කාන්තාවන්ගේ භාවිතය ඉතාම අඩුයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති 9.1. හැබැයි මේ 9.1 කියන එක පොඩි ඉලක්කමක් වුණාට අපේ රටේ කෝටි දැන් අලුත්ම සංඛ්‍යාලයක නාව. එතකොට අපිට පේනවා අපේ ජනගහනය තවත් වැඩි වෙලා ඒ මුළු ජනගහනයේ මිලියන 1.5ක් ලක්ෂ 15ක් තාමත් මේ දුම්කලාශක නිෂ්පාදන භාවිතා කරනවා. ඉතින් අපිට ලොකු වැඩපිළිවෙලක් අවශ්‍ය වෙනවා මේ ලක්ෂ 15 මේ කරදරෙන් බේරගන්න අර මහාචාර්යතුමා පෙන්නපු පින්තූරවල විඳින දුකෙන් බේරගන්න ඒ දුකට එන්නේ ඉස්සර තව ස්ටේජ් ගණනාවක් තියෙනවා. ඒ දුකෙන් බේරගන්න මිලියන 15ක් 1.5ක් ඒ කියන්නේ ලක්ෂ 15ක් තාම ඉන්නවා. ඊට පස්සේ අපිට සුභාරංචියක් තියෙනවා. අපි දුක් වෙන්න අවශ්‍ය නැහැ. දැන් මේ ඇඩික්ට් එක කරන ට්‍රෙන්ඩ් සර්වේ එකේ මේකේ මේ වයස් කාණ්ඩ අනුව දුම්මැටි භාවිතය ගැන කරපු අධ්‍යයනය අනුව අපිට පේනවා අවුරුදු 15-24 කණ්ඩායමේ අනිකුත් වයස් කාණ්ඩ අතර ගත්තාම දුම්මැටි භාවිතය අඩුයි. ඒ කියන්නේ දැනට අපිට පේන එක තමයි අවුරුදු 40ට පැඩි අයගේ තමයි දුම්මැටි භාවිතය වැඩි. ඒ කියන්නේ දැනට මේ වයසක කණ්ඩායම අපේ වයසේ ඉන්නයි. ඒතකොට ඊට එහා පැත්තේ ඉන්නයි. ඉතින් ඒ කියන්නේ අපේ තරුණ දරුවන්ගේ දුම්මැටි භාවිතය එන්නේ අඩු වෙනවා. ඒ කියන්නේ තව අවුරුදු 15ක් යද්දී අර 9.1 තව අඩු. ඉතින් ඒක තමයි අපිට කියන්න තියෙන එක බොහොම අපි මේ හැම වෙලාවෙම උත්සාහ කරන්නේ මේ තව ඉන්න තැනින් තව ඉස්සරහට යන්න. ඉතින් මේක තව අර කියන වගේ බොහොම සැපදායක ආරංචියක්, සැපදායක තොරතුරු කීපයක්, සුවදායක තොරතුරු කීපයක් මේ අපේ රටේ සිගරට් භාවිතයට මොකද වෙන්නේ මේ අලවි මිලියන 1995 ඉඳලා මම කිව්වොත් මිලියන 4800ක් විතර තිබ්බ දුම්මැටි අලවිය අර ලංකා නමින් පෙනී සිටින බ්‍රිතාන්‍ය ඇමරිකාවට අයිති කොටස් අයිතියෙන් 90ක් විතර අයිති ඇමරිකාවට එංගලන්තයට අයිති අපේ නමින් පෙනී සිටින දුම්කල සමාගම ලාංකික නමින් පෙනී සිටින දුම්කල සමාගම ඒගොල්ලන්ගේ ආදායම ඒගොල්ලන්ගේ අලවිය එන්නේ අඩු වෙනවා. ඒ අලවිය පොඩ්ඩකින් අඩු වෙනවා නෙමෙයි 65ක විතර ප්‍රමාණයකින් අඩු වෙනවා. එතකොට අපිට සතුටු වෙන්න පුළුවන් තැනක තියෙනවා එකක් අලවියත් අඩු වෙනවා භාවිත කරන ප්‍රමාණයත් අඩුවක් තියෙනවා. ඉතින් මේක තමයි අපි කතා කරපු ඊළඟ කාරණේ මේ ලෝකේ තියෙන ගත්තොත් ඕනෑම ද්‍රව්‍යකින් හොයලා බැලුවොත් භාවිත කරන දෙදෙනෙක්කින් එක්කෙනෙක් මරලා දාන්න පුළුවන් දුම්කල වලට. ඉතින් එහෙම භාණ්ඩයක් ගැන තමයි අපි කතා කරන්නේ. ලංකාවේ 15000ක් 24000ක් අතර ප්‍රමාණයක් මිය යනවා දිනකට 40ක් 50ක් අතර ප්‍රමාණයක් දුම්මැටි භාවිත නිසා අකාලේ මරණයටපත් වෙනවා. ඉතින් මේ මරණයටපත් වෙන්න ඉස්සෙල්ලා අපි දන්නවා බොහෝ කාරණා සිදු වෙනවා. ලිංගික බෙලහීනතාවය, වයසට වඩා වයස මහලු පෙනුමක් කියන දෙන එක, ප්‍රසන්න බව නැති වෙන එක මේ කාරණා ගණනාවක් ඊට මෙහාදී ගොඩක් කියවෙනවා. ඒ වගේම ජීවිතේ එන්නෙන් හිර වෙලා උදාහරණයක් විදිහට ගත්තොත් අඩුම තරමින් වැසිකිළියකට යා ගන්න බැරි වෙනවා සිගරට් එකක් නැතුව. අන්න ඒ වගේ හිර වෙච්ච ජීවිත බවට පත් වෙනවා මේ මරණයට මෙහා. ඒ වෙලාවෙත් අපිට ගත්තොත් තමන්ගේ එදිනදා ජීවිතේ සරල පහසුවෙන් කර කර හිටපු දේවල් කරගන්න බැරි වෙනවා කියන එක.
එක්තරා විදිහකට මරණයක් තමයි වෙන විදිහකට තමන්ගේ ජීවිතේ පාලනය කන්ට්‍රෝල් එක තමන්ගේ අතට ගන්න බැරි වුණා. ඉතින් මේක තමයි ඉතුරු කාරණේ අපි රටක් විදිහට දිනපතා අර බ්‍රිතාන්‍ය ඇමරිකානු දුම්කල සමාගමට කෝටි 52ක් එකතු කරලා දෙනවා. ඒකේ යම් කිසි ප්‍රමාණයක් බදු විදිහට එකතු වෙනවා. අපි ඒකෙන් තව චුට්ටෙන් කතා කරමු. දිනකට කෝටි 52ක් ලක්ෂ 5200ක් මිලියන 520ක්. ඉතින් අපි රටක් විදිහට අපි සමහර වෙලාවට කියන දුප්පත් අපිට අපේ ආදායම ගැන අපිට ප්‍රශ්න තියෙන හැබැයි අපි දුම් මෙටි වලට විතරක් කෝටි 52ක් දවසකට අපි වියදම් කරනවා. ඉතින් මේක ඊළඟ කාරණේ මේ අර මං කිව්වා මේ විකුණන සිගරට් වලින් බදු ප්‍රමාණයක් හම්බ වෙනවා කියලා. ඉතින් මේ UNDP එක කරපු ස්ටඩි එකකින් මම ගත්තේ ඒ අවුරුද්දට අදාළව සිගරට් බදු ලැබෙනවා බිලියන 92.9. හැබැයි ඒ වගේ අපි අපේ සෞඛ්‍ය පිරිවැය සෞඛ්‍ය සහ ආර්ථික පිරිවැය බිලියන 214යි. ඒතකොට මේක අර පාඩු බිස්නස් එකක්. මේක හැම අතින්ම පාඩුවක් ගෙන දෙන්නක් කියන එක තමයි මේක අපිට කියන්න පුළුවන්. ඉතින් මේ කාරණේ ටිකක් වැදගත් කාරණයක් අපි මේක හැම අවස්ථාවකදී වගේ මතු කරනවා. මම කිව්වා අපේ රටේ සිගරට් අලෙවි අඩු වෙනවා කියලා. මේ ලංකා දුම්කල සමාගමේ තොරතුරු අනුව ගත්තාම අලෙවි අඩු වෙලා තියෙනවා අර මිලියන මං කිව්ව ප්‍රමාණය කියලා අද 1600කට විතර එනකන් අඩු වෙලා තියෙනවා. හැබැයි අර ඔය තැඹිලි පාට ස්තම්භ වලින් පේන්නේ දුම්කල සමාගමේ ආදායම. එතකොට ලෝකෙ එකම කර්මාන්තය වෙන්න පුළුවන් තමන්ගේ අලවිය 160කින් විතර අඩු වෙද්දී තමන්ගේ ආදායම 200කින් 300කින් වැඩි වෙච්චි එකම සමාගම. ඒක තමයි අපි මේ කතා කරන්නේ අපේ රටට නිවැරදි බදු අය කිරීමක් අවශ්‍යයි දුම්කල වලට. ඒ නිසා දැන් ගිය අවුරුද්දේ අන්තිමට සිගරට් වල විවිධ මිල ගණන් වැඩි වුණා. නිකන් ලංකාවේ වැඩියෙන්ම විකින සිගරට් එකක් අතට රුපියල් 10කින් ටැක්ස් එක වැඩි වුණා. සිගරට් රුපියල් 10කින් මිල වැඩි වුණා. සමා වෙන්නේ මිල වැඩි වුණා. හැබැයි සාමාන්‍ය ජනතාව හිතන්නේ මේ රුපියල් 10ම ආණ්ඩුව ගත්ත ටැක්ස් එකක් කියලා. මේක ගණන් හදලා බලපුවාම රුපියල් 5.50ක් විතර හම්බ වෙන්නේ දුම්කල සමාගමට. ආණ්ඩුවට 4.50ක් විතර 4.75ක් විතර සමහර සිගරට් වලින්. ඉතින් ඒ කියන්නේ රජයට ලබාගත් යුතුව තිබෙන බදු මුදල් ප්‍රමාණය දුම්කල සමාගමේ ආදායම් බවට පත් වෙලා තියෙනවා. ඉතින් අර මේ වෙලාව අපිට පේනවා රටේ මද්‍රව්‍ය සැපයුම් ජාලය නවත්තන්න ඉතා විශාල වැඩපිළිවෙලක් කරනවා. ඒ පිළිවෙල අපේ රටෙන් අහිමි වෙන බදු ප්‍රමාණය එකතු කරගන්න මෙහා පැත්තට දාගත්තොත් දැන් මේක ගණන් හැදීම විතර ගිය අවුරුදු 5 ඇතුළත ගත්තොත් ඒ බිලියන 100ක් විතර අර වෙලාවෙ විතරක් ගිය අවුරුද්දේ ටැක්ස් එක වැඩි වෙච්ච වෙලාවේ 106කින් වැඩි වෙච්ච වෙලාවේ අපේ ගණන් හැදීම අනුව ඒ වෙලාවේ ඒ වැඩි වීම තුලින් බිලියන 7ක අමතර ලාභයක් ලැබුණා CTC එකට සිලෝන් ටොබැකෝ කම්පැනි එකට ආණ්ඩුව ලබාගෙන දෙන මුදල් ප්‍රමාණය. අර කිව්වාගේ මොරගහ කන්ද ජලාශය වගේ ඒවා මේ අලුතෙන් නුවර කොළඹ හයිවේ වගේ ඒවා මේ සිගරට් සල්ලි වලින් විතරක් අවුරුදු 2-3ක සල්ලි හරියට එකතු කරන්න හදන්න තිබ්බා. හරි බදු ක්‍රමයක් තිබ්බා. ඒ හින්දා අපි නැවත ඒක මතක් කරනවා. ඉතින් අනිත් කාරණේ තමයි අපිට හිතන එකක් මේ ලෝකේ ගත්තොත් මධ්‍යසාර භාවිතය ගත්තොත් අපිට තියෙන මිත්‍යාවක් තමයි මේ හැමෝම අරක් තිබුණා ලෝකෙ විශේෂයෙන් අපේ රටවලට වඩා වෙන රටවල් වල ඊටත් වඩා භාවිතා කරනවා කියන එක තාමත් ලෝකයේ අතිමහත් බහුතරය ඒ කියන්නේ 62ක් විතර ප්‍රමාණයක් තාමත් මද්ද්‍රව්‍ය භාවිතා නොකරන පිරිසක් ඉන්නේ. බොන එක්කෙනා පේන හින්දා අපිටත් හැම වෙලාවෙම හිතෙනවා භාවිතා කරන අය ඉතා වැඩි ප්‍රමාණයක් ඉන්නවා කියන එක. ඉතින් අපේ රටේ තොරතුරු විදිහට ගත්තාම 120ක් විතර ප්‍රමාණයක් තමයි සමස්ත ජනගහනයේ මධ්‍යසාර භාවිතා කරන ප්‍රමාණය 120කට අඩුයි. පිරිමින්ගෙන් 34.8යි කාන්තාවන්ගෙන් 0.5ක් මධ්‍යසාර භාවිතා කරනවා. ඉතින් මේ මධ්‍යසාර භාවිතය ගත්තොත් ඒකත් අවුරුද්දකට 20000කට ආසන්න ප්‍රමාණයක් මධ්‍යසාර භාවිත නිසා මේ යනවා. ඉතින් අපි මේක පොඩ්ඩක් අර 140 කියන එක 136යි අපි 140ක් කියන වටය ගත්තොත් ඉතින් තාමත් පිරිමි 10 දෙනෙක්ගෙන් 4 දෙනෙක් මධ්‍යසාර භාවිතා කරනවා. එතකොට එතන ප්‍රශ්නයක් තියෙනවා.
ඒතර ඒ හින්දා මේක තව අඩු කරගත යුතුයි. ඒ සඳහා අවශ්‍ය ප්‍රතිපත්ති තීරණත් අවශ්‍ය වෙනවා. ඒ වගේම භාවිතයට යොමු වෙන්න තියෙන සාධක අවම කරන්න තියෙනවා. ඒකෙදි විශේෂයෙන් මාධ්‍යයට ලොකු කාර්යභාරයක් කරන්න පුළුවන්. දැනටත් ඇත්තටම මාධ්‍ය අතිවිශාල කාර්යභාරයක් කරනවා. මම තව චුට්ටකින් පෙන්නන්නම් ඒ කාරණා ටික. ඉතින් මේක පොඩ්ඩක් ඩීටේල් ඒ තොරතුරු තමයි මේ තියෙන්නේ. මේ අපි ඇඩික් එක විදිහට කරන ට්‍රෙන්ඩ් සර්වේ එකෙත් අපිට පේනවා යම්කිසි අඩුවීමක්. ඒක දුම් කළ තරම් අපිට පේන ලොකු කැපිපෙනෙන අඩුවීමක් නෑ. හැබැයි යම් තාක් දුරකට සුබවාදී තත්ත්වයක් පේනවා. මෙතන තියෙන පොඩි ප්‍රශ්නයක් මේ තියෙන්නේ අපේ රටේ ඒක පුද්ගල මධ්‍යසාර පරිභෝජනේ සුද්ධ මධ්‍යසාර පරිභෝජනේ සාමාන්‍යයෙන් අපි හැමෝම මධ්‍යසාර භාවිතා කරනවා කියලා ගත්තොත් ලීටර 4ක් විතර සුද්ධ මධ්‍යසාර පරිභෝජනයක් තියෙනවා. හැබැයි භාවිතා කරන අයගෙන් විතරක් බැලුවොත් පිරිමිසි ඒ කියන්නේ ලීටර 19ක් මධ්‍යසාර භාවිතා කරනවා. මොකද අපේ රටේ භාවිතා කරන පිරිස අඩුයි. ඒතකොට භාවිතා කරන මේ භාවිතා වෙලා තියෙන මධ්‍යසාර සුද්ධ මධ්‍යසාර ප්‍රමාණය එකතු කරලා බලපුවහම ඒක ඒ අදාළ ජනගහනින් බෙදලා බලපුවහම ලීටර 19ක් විතර බොනවා. ඒ කියන්නේ බොහොම දරුණු තත්ත්වයක්. එතකොට ලෝකීතුරු රටවල් එක්ක ගත්තාම අපේ බොන මිනිහා ඇඟට දාගන්න මධ්‍යසාර ප්‍රමාණය ඉතා වැඩි. ඉතින් මේ තියෙන්නේ මධ්‍යසාර භාවිතයේ තියෙන ප්‍රශ්න ගැන කියන තවත් කාරණයක්. අපිට මුදල් ලැබුණට බිලියන 237ක් අපි වියදම් කරනවා මධ්‍යසාර වෙන්නේ. දැනට පොහුදු මොයින්දි එකේ උපසභාපතිවරයා විදිහට වැඩ කරනවා. වුන් එකතු වෙලා UNDP එකත් එක්ක මේ ස්ටඩි එක තව වැලිඩේට් කරා. ඒකේ අනුව මේ ගාන තවත් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. තාම ඒක පබ්ලිෂ් කරලා නැහැ. ඒක ඉතා මුදුරේදී පබ්ලිෂ් කරා. ඒකට අපිට මේකේ තව අලුත් තොරතුරු හොයාගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි ඒ තොරතුරු දෙක සංසන්දනය කරලා බලපුවාම අපිට ඒ අවුරුද්දේ කියන්නේ 2024 දී මධ්‍යසාර බදු ආදායම බිලියන 165ක් හම්බුලා තිබ්බා. හැබැයි අපි බිලියන 237ක් ඒ අවුරුද්දේ වියදම් කරලා තියෙනවා. මේක අර හැම වෙලාවෙම හැම අතින්ම පාඩු බිස්නස් එක. රයිට්. ඉතින් අර හැම වෙලාවෙම කියන එක තමයි බදු වැඩි කරපුවාම රටට එන්න තියෙන සල්ලි අඩු වෙනවා කියන එක දුම්කල සමාගම් මධ්‍යසාර සමාගම් කියන ලොකු බොරුවක්. ඒක මේකෙන් පැහැදිලිව කියනවා. මේ අපේ රටේ බදු ආදායම يعني මධ්‍යසාර වල සහ දුම්කල වල බදු 20%ක් 14ක් 6ක්. ඒ කියන්නේ 140ක් වැඩි කරා අවුරුදු 2.5 3ක් ඇතුළත. ඉතින් අපි බොහොම ප්‍රෝග්‍රෙසිව් ගමනක් යනවා. ඒක පැත්තෙන් ගත්තොත් මුලින්ම 120ක් වැඩි වුණා, 14ක් වැඩි වුණා, 6ක් වැඩි වුණා. ඒ කියන්නේ 140ක් අවුරුදු 3ක් විතර ඇතුළත අපේ මධ්‍යසාර සහ දුම්නැටි වල බදු වැඩි වුණා. ඒ වැඩිවීම තුළ රටේ බදු ආදායම මධ්‍යසාර වලින් එකතු කරගන්නා බදු ආදායම ඉතා ඉහළ ගියා. ඒ වගේම අනිත් අර රතු පාට එකකින් පේන්නේ භාවිතයට මොකද උනේ කියන එක, අලවියට මොකද උනේ කියන එක. එතකොට අලවිය අඩු වෙනවා. එතකොට මේක තමයි බලාපොරොත්තු වෙන අපි කියන්නේ වින් වින් සිටුේෂන් එකක් කියන එක. එකක් රජයේ ආදායම වැඩි වෙනවා. ඒ වගේම භාවිතා කරන අයගේ භාවිතා කරන ප්‍රමාණය සහ පුද්ගලයෝ දෙගොල්ලන්ගේම ප්‍රමාණය අඩු වෙනවා. එතකොට රටකට එන්න පුළුවන් හොඳම තැන මේක තමයි. ඉතින් ඒ හින්දා අපි බලාපොරොත්තු වෙන මේ අලුත් අයවැය තව දවස් කිහිපයකින් අපිට එළියට එයි. ඒකෙදි මේ ට්‍රෙන්ඩ් එක මෙහිමම අරගෙන යයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. අඩුම තරමින් උද්දමනයට එහා පැත්තට ගියපු බදු වැඩි කිරීමක් බලාපොරොත්තු වෙනවා. ඒ වැඩි කිරීම තුළින් මේ කාරණා දෙක නැවතත් ඉටුයි කියන එක බොහොම පැහැදිලි. දැනට තියෙන එවිඩන්ස් අනුව ඒ කාරණා දෙක එහෙම වෙලා තියෙනවා. ඉතින් රටක් විදිහට අපි දිනකට මෙච්චර විතර වියදම් කරන මධ්‍යසාර සහ දුම්නැටි වලට කෝටි 121ක් රුපියල් මිලියන 1210ක් මධ්‍යසාර සහ දුම්නැටි වෙනුවෙන්. ඉතින් විවිධායක අදහස් තියෙන මේ ඇල්කොහොල් චුට්ටක් බිව්වට හොඳද අර මේකද කියන එක. දැන් මේක බොහොම විද්‍යාත්මකව ඔප්පු කරලා ඉවරයි. සීරෝ කියන එක මධ්‍යසාර සම්බන්ධයෙන් කියන්නේ කිසිම ප්‍රමාණයක් ශරීරයට සුදුසු නැහැ කියන එක, හැම බිඳුවක්ම පිළිකාකාරකයක් කියන එක සහ තුරු ප්‍රශ්න ගණනාවක් ඇති වෙනවා කියන එක. මම මේ ස්ලයිඩ් එක අපි අයින් කරමු මේ වෙලාවත් එක්ක. මේ කාරණා දෙක චුට්ටක් බලමු. 2022යි 2024යි අපේ රටේ සමස්ත බදු ආදායම 2022 සිගරට් බදු ආදායම 106යි, මධ්‍යසාර බදු ආදායම 109යි. මම මේක පෙන්වන්න ඉස්සෙල්ලා සාමාන්‍යයෙන් මේක ගැන තරම් අදහසක් නැති එක්කෙනෙක් හොත් හිතන එක තමයි දුම්කල සහ මධ්‍යසාර සමාගම් සමස්ත රජයට එකතු කරලා දෙන බදු ආදායම ගැන හොත් ඒගොල්ලන්ගේ අදහස සමහර රට 50ක් 60ක් 70ක් ඒ කියන්නේ ආණ්ඩුව කරලා ඉවරයි
දුම්කල සමාගම් වල සල්ලි තිබුණ නැත්නම් මධ්‍යසාර සමාගම් වල බදු තිබුණ නැත්නම් කියන මිත්‍යාව දුම්කල සමාගම් සහ මධ්‍යසාර සමාගම් විසින් වපුරපු එක. ඒක වපුර අපිට කන් වලට තියලා අර කියන්නේ කනට තියලා තල්ලු කරනවා කියන. එහෙම කරපු බොරු. එතකොට හම්බෙලා තියෙන්නේ ඒ 2022 දී මේක 114ක් දෙකේම එකතුව අද වෙද්දී ඒක 108 වෙනකන් අඩු වෙලා තියෙනවා. ඒ අර බදුත් වැඩි වෙලා. බදු ආදායමත් වැඩි වෙලා ඒ අවුරුදු වලට වඩා. එතකොට ඒකේ කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි රටේ ඉතුරු ආදායම් වැඩි වෙලා තියෙනවා. ඒක සාපේක්ෂව මධ්‍යසාර දුම්මැටි වල බදු අඩු වෙලා ඉන්නේ. ඒකෙන් තව කාරණයක් කියන්න පුළුවන්. ඒ කියන්නේ තව දුරටත් අපිට මධ්‍යසාර සහ දුම්මැටි වල බදු වැඩි කිරීම සඳහා ඉඩකඩ පරාසයක් තියෙනවා. හරි. ඉතින් මේක තමයි ඊළඟ කාරණේ. ඉතින් මේක නිකන් සමස්තය ගත්තොත් හැම දෙයක්ම ගැටලුවක්. හැම මධ්‍යසාර වර්ගයක්, හැම දුම්කල වර්ගයක් සහ අනිකුත් මත්ද්‍රව්‍ය සියල්ලම ගැටලුවක්. ඉතින් අපි ගත්තොත් දැනට තියෙන තොරතුරු අනුව ලක්ෂ 3.5ක් විතර තමයි ඉතුරු මත්ද්‍රව්‍ය භාවිතා කරන ප්‍රමාණය ඉන්නේ. අපිට පේනවා කොච්චර ප්‍රමාණයක් මධ්‍යසාර භාවිතා කරන පිරිස මිලියන 3.4ක් විතර වෙනවා. දුම්මැටි භාවිතා කරන පිරිස මිලියන 1.5ක් වෙනවා. එතකොට මත්ද්‍රව්‍ය භාවිතා කරන පිරිස ලක්ෂ 3.5ක්. එතකොට අපිට පේනවා මේ ගැටලුවේ ප්‍රමාණය. එතකොට අපි එකකට විතරක් සුවිශේෂීතාවයකට එහා පැත්තේ ගිහිල්ලා හැම දෙයක්ම පාලනය කිරීම සහ අවුල් කිරීම සඳහා වැඩ පිළිවෙලක් අවශ්‍යයි. ඉතින් මේවැදී මාධ්‍යයේදී චෝටි කාරණයක් කියන්න ඕනේ විශේෂයෙන් අපිට නිකන් අර මේ ද්‍රව්‍ය සම්බන්ධයෙන් තියෙන අපේ තියෙන චිත්‍ර එක්ක අපි සමහර වෙලාවට වැරදි තොරතුරු වැරදි දේවල් සමාජගත වෙනවා. දැන් මම මේ කාටවත් චෝදනාවක් කරන්නේ මේ ස්ලයිඩ් එක දිහා පොඩක් බැලුවොත් දැන් මෙතුමා බොහොම පැහැදිලිව කියන මේක රටේ ලොකු නිවුස් එකක් වුණා. රයිට්? ළමයි 2,30,000ක් කොළඹ දිස්ත්‍රික්කයේ මත්ද්‍රව්‍ය භාවිතා කරනවා. ඉතින් අපි මේ ගාන හදලා බැලුවා කොළඹ දිස්ත්‍රික්කයේ ඉන්න පාසල් සිසුන්ගේ. රයිට්? ඉතින් කොළඹ දිස්ත්‍රික්කයේ ඉන්න සමස්ත පාසල් සිසුන් ප්‍රමාණය බලපුවාම ඉතින් ඔයගලන්ට තේරෙනවා මුළු ගාන 3.40යි ඉන්නේ 3,40,000යි. ප්‍රයිමරි 1,13,000ක් ඉන්නවා. ප්‍රයිමරි ටික අයින් කරාට පස්සේ ඉන්නවා 2,26,000ක්. ඉතින් මේ 2,26,000ම කාන්තා පිරිමි කියලා කාණ්ඩ දෙකක් තියෙනවා. මේ දෙක ගත්තාම ඉතින් අර කියන 2,30,000න් ගත්තාම කොළඹ දිස්ත්‍රික්කයේ ඉන්න දරුවන්ගේ 101ක් මත්ද්‍රව්‍ය භාවිතා කරනවා. ඉතින් මේක තමයි තේරුම් ගන්න තියෙන කාරණය. මේ අපි තොරතුරු කියද්දී ඒව කොච්චර විද්‍යාත්මක පදනමක ඉඳලා කියනවාද ඒ තොරතුරු වල නිර්වද්‍යතාවය කොච්චරද කියලා. එහෙනම් මාධ්‍ය හිතවතුන් ඉල්ලන්නේ මොනවා හරි කියද්දී අපිට අර නිකන් ඒ වැඩේ ලොකු කරගන්න හරි මොනවා හරි එකකදී සමහර වෙලාවට තොරතුරු කියද්දී එතකොට හිතන එක තමයි කොළඹ දිස්ත්‍රික්කයේ පාසල් දරුවෙකුට හිතන එක තමයි දැන් මම ඒ ගොඩේ නැද්ද කියලා. ඒ කියන්නේ බහුතරය කරන තැනක නොකර සිටීමේ ඇති වෙන සියුම් අවමාන. ඉතින් ඒ වගේ එකක් වෙන්න පුළුවන්. ඒ හින්දා හරි පරිස්සමෙන් මේ දත්ත පාවිච්චි කරද්දී කරන්න ඕනේ. ඉතින් විශේෂ මාධ්‍ය හිතවතුන්ට කියන්න තියෙන ඔබ තුමන්ලා මේ රටේ දුම්මැටි භාවිතය අඩු කරන්න, මධ්‍යසාර භාවිතය අඩු කරන්න, දුම්කල පුවක් භාවිතය අඩු කරන්න ලොකු වැඩපිළිවෙලක් කරලා තියෙනවා. මේකේ මම මේ එකතු කරගත්ත අපේ ආයතන එකතු කරන තොරතුරු වලින් මම මේ පොඩි ටිකක් අරන් දැම්මේ. හැමදාම පත්තරයක බැලුවොත් සතියකට අඩුම තරමේ මොනවා හරි ආටිකල් එකක් කොහෙන් හරි ටීවී එකේ පත්තරේ හැමතැනම පළ වෙනවා. මේ ඒව කිහිපයක්. ඉතින් මේ ඔයගොල්ලන්ට සතුටින් අපිට සතුටින් මේ අද තියෙන හින්දා මම ඊයේ එකතු කරගත්ත අපේ ළඟ තිබ්බා අපි 2023 අවුරුද්දේ සහ 24 අපි සෑහෙන්න මහන්සි වුණා මේ ඇල්කොහොල් ටැක්ස් සහ ටොබැකෝ ටැක්ස් වැඩි කරන්න ලොකු කැම්පේන් එකක් කරන අපි ඒක ක්‍රියාත්මක කරද්දී මාධ්‍ය හිතවතුන්ගේ බොහොම උදව් වෙනවා. ඉතින් ඒ උදව් වල ප්‍රතිඵලයක් විදිහට අපිට අවස්ථා 92කදී විවිධ දේවල් ප්‍රචාරය කරලා තියෙනවා. ඉතින් ඒවට මිලක් දැම්මොත් ඒ කියන්නේ මිලියන 7කට වැඩි ප්‍රමාණයක් ඕගොල්ලෝ නොමිලේ දායකත්වය දක්වලා තියෙනවා මේ දේවල් ප්‍රචාරය කරන්න. ඉතින් ඒ කියන්නේ අපේ මාධ්‍ය ගත්තොත් ලෝකයේ අනිත් තැන් වලටත් මම හිතන්නේ හොඳ ආදර්ශයක්. ඉතින් මේ මාධ්‍ය එහෙම කාර්යභාරයක් සුවිශේෂී කාර්යභාරයක් කරනවා. මේ අපේ ඒවෙන් විතරයි. නාටක කියන ඒවා එකතු කරා නම් NDTCB එක කියන ඒවා එකතු කරා නම් සෞඛ්‍ය මාධ්‍යාංශ ඒවා ටික එකතු කරා නම් අති දෙවන්ත ප්‍රමාණයක්. හරි. ඉතින් මේ නාට ඇක්ට් එකේදී ඉන්ඩස්ට්‍රි එක මාධ්‍ය හරහා කොහොමද හැසිරුනේ කියන කාරණේ මම චුට්ටක් කිව්වොත් මේවා බලන්න පුළුවන් නම්
කියවන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඉතින් මෙහෙම තමයි මේ වෙලාවේ මාධ්‍ය හරහා දුම්වැටි මධ්‍යස්ථාන සමාගම් මේවට නාට ඇක්ට් එකට විරුද්ධව කටයුතු කරනවා. බොහොම පර්පස්ලි හිතාමතාම කරන ඒවා තියෙනවා. ඒ වගේම අපිට පේනවා එක්තරම් ලොකු හිතන්නේ නැතුව ඒ කියන්නේ නොහිත මේ මාධ්‍ය තුලින් සමහර ලාවට මේවා ප්‍රචාරණය වෙන ආකාරය. ඉතින් මේ මම ඒක සිදුවන ආකාරයේ කීපයක් පොදුමේ ගැන වැඩිපුර කතා කරගෙන ඉන්නවා මේ ගැන කතා කරන්නේ. ඉතින් මේ පිළිබඳ ඔයගොල්ලන්ගේ අවධානය යොමු කරන්න කියන එක ඉල්ලමින් අපිට ලබා දුන්න සහයෝගය ඉදිරියට ලබා දෙන්න කියන එක ඉල්ලමින්